Hi guys, ඔයාලා හැමෝම පිළිගන්නවා SL Bro Technology YouTube channel එකට. ඉතින් මම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ වීඩියෝ එකට දරාසගෙන් මට ස්පොන්සර් කරන්න නැති බව. කලින් කරපු online shopping සම්බන්ධයෙන් වීඩියෝ එක අපි කලින් Daraz app එක download කරගත්තනේ. ඉතින් මේ Daraz app එකෙන් අපිට අවශ්‍ය උපකරණයක් නිවසටම ගෙන්වා ගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කියන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඉස්සරම අපි Daraz app එක ඕපන් කරගමු. ඉතින් මේ විදිහට Daraz app එක ඕපන් වෙනවා. ඊළඟට අපි සර්ච් කරගන්න ඕනේ අවශ්‍ය භාණ්ඩය. ඉතින් මම Bluetooth earphone එකක් ගෙන්නන්න යන නිසා Bluetooth earphone කියලා සර්ච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට කැමති විදිහේ Bluetooth earphone එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේක එක එක brand වලින් Bluetooth earphone තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මට අවශ්‍ය Bluetooth earphone එක තෝරගෙන තියෙනවා. ඉතින් ඔයාලට කැමති price range එකක් තුල Bluetooth earphone එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අඩු මුදලකට සුපිරිම විදිහේ battery life එකක් තියෙන සුපිරිම Bluetooth earphone එකක් ගෙන්නන විදිය. ඉතින් අපි දැන් එතන ගියාට පස්සේ අපිට මේකේ මේ ප්‍රොඩක්ට් එකේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඉතින් අපි සාර්ථක විදියට අපට අවශ්‍ය උපකරණ තෝරගද්දී අපි බලන්න ඕනේ මෙන්න මෙතන ස්ටාර් එකක් දාලා පහ ඇලයිරක් පහ කියලා දාලා දෙනවා. ඉතින් ඒකෙන් කියන්නේ මේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක ගැන. ඉතින් පහ ඇලයිරක් පහ කියලා දාලා දෙනවා නම් හොඳටම ක්වොලිටි. ඉතින් ඊළඟට අපිට මේකේ පික්චර්ස් කිහිපයක් මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් S10 කියන wireless Bluetooth headset Bluetooth earphone එක මේක. ඉතින් මේකේ long study time එකක් තියෙනවා කියලා කියලා තියෙනවා. ඉතින් මේ විදිහට supreme product එකක් තමයි මේක. මේක අපි order කරන්න හැටි බලමු. අහලා තියෙනවා ඔයාලට පේන ඇති buy now කියලා එකක්. ඒක click කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න මෙතනින් අපිට තෝරන්න තියෙනවා අපිට මේ product එකෙන් කීයක් ඕනේද කියලා. ඉතින් මම එකක් දානවා. ඉතින් ඊට පස්සේ අපිට vouchers අන ඒ වගේ දේවල් තියෙනවා නම් මෙතෙන්ට add කරගන්න පුළුවන්. මේ විදියට. ඉතින් ඊළඟට අපිට මෙන්න මෙතන පහලින් තියෙනවා item total එක. ඒ කියන්නේ item එකේ price එක. ඊළඟට delivery fees තියෙනවා. ඊළඟට total payment එක තියෙනවා. total payment එකේ අපිට අපි ගෙවන්න ඕන සම්පූර්ණ මුදල ඇතුළත් වෙනවා. ඊළඟට අපි කරන්න ඕනේ මෙන්න මෙතන රැම්බිටි බාඩින් වලට පේන ඇති place order කියලා එකක්. ඒක click කරගන්න ඕනේ. අපි මේ වගේ දැනකට ගෙනියනවා. ඉතින් ඊට පස්සේ අපිට තෝරන්න ඕනේ cash on delivery ද නැත්නම් කාඩ් එකෙන් pay කරනවද නැත්නම් points වලින් pay කරනවද කියලා. ඉතින් අපි කාඩ් එකෙන් Visa debit card හරි credit card හරි ඒ වගේ කාඩ් එකකින් pay කරනවා නම් මේ විදිහට කාඩ් number එක add කරලා name of card add කරලා ඒ විදිහට pay now කියලා දීලා අපිට මේ product එක delivery කරගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක අපේ නිවසට හම්බුනාට පස්සේ තමයි මුදල් ගෙවන්නේ. විදියට cash on delivery හරහා තමයි මම අද ගෙන්නන්නේ. ඉතින් මෙතන පහලින් තියෙන cash on delivery කියන එක තමයි ටච් කරන්න. ඊට පස්සේ මේ විදියට total payment එක වෙන්නවා. ඊට පස්සේ confirm order කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ මේ විදියට load වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් දැන් අපි සාර්ථක විදිහට ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරලා ඉවරයි. ඉතින් අපිට මේකෙදි පෙන්වලා තියෙනවා මේක එන දවස් ප්‍රමාණය, ඒ වගේම contact number ඒ වගේ සේරම මෙතනදි පෙන්වලා තියෙනවා. ඉතින් මේ විදිහ තමයි සාර්ථක විදිහට ප්‍රොඩක්ට් එකක් අපේ නිවසටම ලබා ගන්න විදිහට ඕඩර් කරගන්න. ඉතින් ඊළඟට අපි continue shopping කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ home screen එකට යනවා. ඉතින් මේ විදිහට තමයි අපි සාර්ථකව අපිට අවශ්‍ය උපකරණයක් අපේ නිවසටම ගෙන්වා ගන්න පුළුවන් Daraz එකෙන්. ඉතින් මේ වීඩියෝ වලට හොඳයි කියලා හිතනවා නම් අමතක නොකර like එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් අමතක නොකර subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරගන්න. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝස් ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන්ම share කරන්න. අලුත් වීඩියෝ